ඉතින් PcGaiya YouTube channel එකට ඔන්න අදත් වෙනදා වගේම ඔයාලා සාදරයෙන් ආදරයෙන් පිටි ගන්නවා. ඉතින් ඔන්න අදත් අලුත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් අරගෙන ඇවිත් තියෙනවා ඔයාලා වෙනුවෙන්. ඉතින් මම හිතන්නේ මේ මාස දෙකකට විතර පස්සේ තමයි මේ YouTube channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔයාලා මොකද කරන්න ඕන? දැන්ම පහළ තියෙන subscribe button එක ඔබලා අපිට පොඩි support එකක් දෙන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවා like එකක් දාන්න. යාළුවන්ටත් දැනගන්න share කරන්න. තේරෙන්නේ නැති දෙයක් මොනවා හරි දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි වැඩි කතා නැතුව අද යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි කොහොමද Windows update එකක් permanently off කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලා services වලින් Windows update off කරනවා ඇති. එහෙම off කරාට අපේ සාමාන්‍ය Windows update එකක් නවතින්නේ නැහැ. ඒ කියන්නේ ආයෙ auto start වෙනවා. ඉතින් මේකට අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ කියන්නේ මේක permanently off වෙනවා කියන්නේ මේක permanently off වෙන්නේ නැහැ. හැබැයි මේකෙන් වෙනවා background එකේ update වෙන එක නවතිනවා. ඔයාලට notification එකක් එවනවා මෙයාලා Windows එක update කරන්න ඕනද කියලා. ඊට පස්සේ ඔයාලා මේ notification එකට ගියායින් පස්සේ ඔයාලට පුළුවන් update button එක click කරලා ඔයාලගේ Windows එක update කරන්න. එහෙම අප්ඩේට් කරොත් විතරයි ඔයාලගේ Windows එක අප්ඩේට් වෙන්නේ. නැත්නම් Windows එක manually අප්ඩේට් වෙන්නේ නැහැ background එකේ. ඉතින් මේ ක්‍රමෙන් ඇත්තටම කියනවා නම් data save වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා කලින් Windows වලින් data GB 4-5 කපා ගන්නවනේ. ඉතින් කාඩ් එකක් දාගමම ගාලා කැපිලා යනවා. අපිවත් දන්නේ නැහැ data කැපෙනවද නැද්ද කියලා. data ඉවරනයින් පස්සේ තමයි message එක එන්නේ මෙන්න මේකට කැපුණයි කියලා. ඉතින් මේ ක්‍රමේ නවත්ත ගන්න පුළුවන් ක්‍රමේ මේක permanently හරියනවා කියන තමයි කියන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔයා අලුතෙන් ආයෙ Windows ගහගත්තොත් එහෙම මේ ක්‍රමේ කරන්න. නැත්නම් මේක එකපාරක් කරයි කියලා හරියන්නේ නැහැ. ඔයාලා Windows OS එක install කරන්න වාරයක් පාසා මේ ක්‍රමේ හදා ගන්න වෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව ඉතින් බලමු මොකද්ද කරන්න කියලා. ඉතින් ඔයාලා මුලින්ම Windows එකේ තියෙනවා search bar එකක් යට මේ අර desktop එකේ යට. ඒ search bar එකේ run කියලා search කරගන්න. මම මේ විදිහට run කියලා search කරගන්න. ඊට පස්සේ මේක off කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ටයිප් කරගන්න ඕන gp edit කියලා. ඒ කියන්නේ එකටම තමයි ඒක ටයිප් කරගන්න ඕන. මේක ටයිප් කරගන්න ඕන gpedit.msc කියලා. ඊට පස්සේ ඔයා මේක මේ විදිහට ටයිප් කරලා ඕකේ කරගන්න. ඊට පස්සේ ටිකක් වෙලා මගේ ලෝඩ් වෙනවා. හරි. ඊට පස්සේ මේ විදිහට ඔයාලට මේකක් ඕපන් වෙන්නේ නැති ඇප්ලිකේෂන් එකක්. ඉතින් මම මේක පොඩ්ඩක් මේ විදිහට පොඩ්ඩක් මේ පැත්තට කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට මේ වගේ මෙනු එකක් පේනවා. මේ වගේ මෙනු එකේ ඔයාලට ඇති මෙතන computer configuration කියන තැන යට ඇති administrative templates කියලා එකක්. මේ තියෙන්නේ. ඔයාලා මෙන්න මෙතන මේ ඊතලයේ click කරගන්න ඕන. මේ විදිහටම පියවරවල ටික අනුගමනය කරන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා යටම තියෙනවා එතන ඒ section එකේ යටම තියෙනවා Windows components කියලා එකක්. ඔයාලා මෙන්න මේකත් click කරගන්න ඕන. ඒක click කරගත්තාම පස්සේ home පල්ලෙහාට එන්න. මම හිමීට පල්ලෙහාට ආවම පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන Windows update කියලා එකක් තියෙනවා. ඉතින් මේ Windows update කියන එක ක්ලික් කරන්න. ඒක ඊතලේ නෙවෙයි ක්ලික් කරන්න ඕන. මේක update කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ පැත්තෙන් list එකක් වැටේ. හරිද? බය වෙන්න එපා. මේ list එක දැකලා කලන්ත දාන්න එහෙම එපා. මේක simple දෙයක්. ආයෙ ඔයාලා පොඩ්ඩක් rewind කර බලලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙහෙම යටට එන්න. යටට ආවම පස්සේ මෙතන තියෙනවා configure automatic updates කියලා. මේ තියෙන්නේ configure automatic updates. හරිද? ඒක දැන් මෙතන මේ විදිහට මේ වෙලා තියෙන්නේ මම හදපු නිසා. නැත්තම් ඔයාගේ මේ විදිහට ඇත්තේ not configured කියලා. මෙන්න මේක ක්ලික් කරන්න, ඩබල් ක්ලික් කරන්නකෝ. හරිද? ඒක ඩබල් ක්ලික් කළා. ඊට පස්සේ ඔයාලගේ මේක ටික් එක වැටලා ඇත්තේ. හරිද? ඉතින් ඔයාලගේ මේ විදිහට ඇත්තේ. ඔයාලා දැන් කරන්න ඕන මෙතන මේ enable කියන ටික් එකට දා ගන්න ඕන. enable කියන එක ටික් එකට දාලා ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ වගේ එකක් ඇති යට. ඒ කියන්නේ මේ වගේ තැනක් ඇති. මෙතන මේ වගේ තැනක් ඇති. ඉතින් ඔයාලා මෙතන මෙන්න මේ බාර් එක ක්ලික් කරන්න. මේ බාර් එක ක්ලික් කරායින් පස්සේ ඔයාලට මේ වගේ ලිස්ට් එකක් පෙනේ. ඔයාලගේ මේ ලිස්ට් එකේ ඇත්තේ මෙන්න මේක. auto download and notify for install. ඒ කියන්නේ ඔයාලගේ දැන් සාමාන්‍යයෙන් තියෙන්නේ auto download වෙලා install වෙනකොට තමයි notify එක එවන්නේ.
ඉතින් අපි මේක දාගන්න ඕන මේ පළවෙනි එකට. ඒ කියන්නේ මේ දෙක කියලා තියෙන එකට. එතකොට notify download and auto install. ඒ කියන්නේ download කරනකොට notify එකක් එනවා. ඒ කියන්නේ download කරන්න ඕන නම් notify එකක් එවනවා මෙයාලා. ඊට පස්සේ auto install වෙනවා. ඔයාලා මෙන්න මේක දාලා මෙතන apply කරලා okay කරන්න. හරිද? එච්චරයි. ඊට පස්සේ මෙතන close කරන්න. ඊට පස්සේ පොඩි refresh පාරක් දාලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයි services වලිනුත් ඕන නම් මේක මේ use කරගන්න. මම මෙතන services කියලා ගහනවා. ඊට පස්සේ එනවා මේ විදිහට එකක් services කියලා. හරිද? ඊට පස්සේ මම ඒක click කරනවා. පොඩි දේවල් ටිකක් තියෙන්නේ. මතක ඇතුව මේක යාළුවන්ටත් දැනගන්න share පාරක් දාන්න අනිවාර්යෙන්. ඊට පස්සේ මෙතන මේ පල්ලෙහාට ආවයින් පස්සේ මෙතන තියෙනවා Windows update කියලා. ඒක double click කරලා මෙතන disable කරන්න පුළුවන්. මේක ඉස්සෙල්ලා stop කරලා ඉන්න ඕනේ. ඊට පස්සේ මෙතන disable කරලා apply කරලා okay කරන්න. හරිද? හරි. දැන් එච්චරයි. දැන් ඊට පස්සේ ඔයාලගේ PC එක restart කරන්න. එහෙනම් data card වලට දැන් data card දාලා data කැපිච්ච ගාන ඉවරයි. දැන් තියෙන්නේ අපේ කාඩ් කියලා හිතාගෙන වැඩ කරගෙන යන්න. එහෙනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකට. ඒ වගේම අපේ Facebook page එකත් follow කරන්න. ඒක මතක් කිරීම ටිකත් ඉල්ලමින් අදට අපි වීඩියෝ එකෙන් සබ් ගන්නවා. අලුත් මලුත් ඉන්ට්‍රෙස්ටිව් වීඩියෝ එකක් නැවත ගෙනනතුරු. එහෙනම් හට්ටියටම bye bye.